ඔන්න ඔය අපි මේ ඔයගලන්ට සුබ දැසනක් කියලා ආදරෙන් සාදරෙන් අපේ channel එකට පිළිගන්නවා. මේ ඔන්න අපි දෙන්න අද ආවා අපූර්ව වැඩකට ඔයාලා එක්කගෙන. ඊට කලින් මතක් කරනවා ගිය සතියේ වීඩියෝ එක බැලුවද? ගිය සතියේ මේ රසිකාෂෝ එක නෙමෙයි අපි දැන් අද ආවේ. ගිය සතියේ වීඩියෝ එකක් අපි ඔයගලන්ට ගෙනාවා. එංගලන්තේ තියෙන ලස්සනම මුහුදකට අපි ඔයගලන්ට ගියා බීච් එකට එක්කන් ගියා. ඉතින් ඒක බැලුවේ නැත්නම් මම මෙතනින් ඩිස්ප්ලේ කරන්න ගිහලා බලන්න අනිවාර්යයෙන්ම. මේ වීඩියෝ එක බලලම පටන් ගන්න අද වීඩියෝ එක බලන්න. ඒක හරිම ලස්සනයි. ඉතින් ඒක ඔයගොල්ලෝ බලන්න ඕන වීඩියෝ එකක්. ඉතින් මේ අද ආවේ අපි කාර් බූට් සේල් එකකට. මේ කාර් බූට් සේල් කියන එක ඉංග්ලන්ඩ් වලින් අය නම් දන්නවා. හැබැයි ශ්‍රී ලංකාවේ අයට නම් අපි ශ්‍රී ලංකන් ඔඩියන්ස් එකට නම් මම දන්නවා අලුත් අත්දැකීමක් මෙහි තියෙනවා කාර් බූට් සේල්. මම කලින් වීඩියෝ එකකට අපි ඉගෙන කතා කරා. කාර් බූට් සේල් කියන්නේ මෙහි මිනිස්සු සමයකට විතරක් එකතු වෙනවා. තමන්ගේ කාස් වලට තමන්ගේ ගෙදර තියෙන බඩු මුට්ටු, තමන්ට වැඩක් නැති දේවල්, තමන් මේ අලුත් වෙන්න පුළුවන්, පරණ වෙන්න පුළුවන්, යූස් කරපුව වෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඒව අරන් ඇවිල්ලා ගොඩාක් අඩු මුදලකට විකුණනවා. ඉතින් මෙහි කාර් බූට් සේල් කියන්නේ හරි ෆේමස් දෙයක් සමයකට. ඉතින් ගොඩක් කට්ටිය ඒක සන්ඩේ වලට තමා කරන්නේ. අපි අද ආවා කෆ්ලි කාර් බූට් සේල් එකට. මේක ගොඩක් ලොකු කාර් බූට් සේල් එකක්. ෆස්ට් ටයිම් තමයි මමත් මේ කාර් බූට් සේල් එකට ආවේ. ඊට කලින් කාර් බූට් සේල් දෙකකට විතරක් වගේ ගිහලා තිබ්බා. අනික මේක හරි රෙයානේ. ඉතින් අවුරුද්දකට මාසෙ දෙකයි තියෙන්නේ. එහෙනම් අපි යමු කෆ්ලි කාර් බූට් සේල් එකට. අපි යනවා කාර් බූට් සේල්. let's go. මේ බලන්නකෝ ඉතින් මේ තියෙන වහන කොට මේ ඔක්කොම ඇවිල්ලා තියෙන කාර් බූට් සේල් වලට. මූන්කෝ මූන් එකක් තියෙනවා. ඉතින් අපේ shopping vlogs බලන්න ඔයාලා කොහොමද ආසයිනේ? සන්නන් මූන් බෝත් තියෙනවා නේද? ඉතින් ඔයාලා කොහොමද අපේ කාර් බූට් මේ shopping vlogs බලන්න ආසයිනේ? අපි ගිහලා බලමු මොනවද මේ කාර් බූට් සේල් එකෙන් අපි ගන්න අපිට ගන්න තියෙන්නේ මොනවද? අපි ඉතින් ගිහලා බලමු. ඉතින් ඔයාලා හරිම ලස්සන දවසක් අද. මේ ඉතින් අපි යමු එහෙනම් කාර් බූට් සේල් එක ඇතුළට. මෙතනින් තමයි එන්ට්‍රන්ස් තියෙන්නේ. අපි ටිකට් එකක් ගමු මුලින්ම. පොඩක් ඉන්න. හරි දැන් අපි ඇතුළට ආවා. මේ සාමාන්‍යයෙන් කාර් බූට් සේල් එකේ ටිකට් මං හිතුවේ පවුන්ඩ් 2යි කියලා. පවුන්ඩ් පවුමයි ඉතින් එන්ට්‍රන්ස් වලට අපිට ගන්න. අපි බයර්ස්ලා හින්දා සෙලර්ස්ලාට ඊට වඩා ගන්න. මොකද ඒගොල්ලෝ earn කරන හින්දා මේකෙන්. ඉතින් ඕගනයිසර්ස්ලා එහෙමත් ගන්නවා. අපි ඉතින් බලමු මොනවද තියෙන්නේ කියලා. ගිහිල්ලා මේ මෙතන තියෙන ටීවී විකුණන්න. මේ බලන්නකෝ ඉතින්. අපි තව ටිකක් ගිහිල්ලා මොකද මෙතන සබ්වූෆර්ස් තියෙනවා. ඉතින් අපි මේ රෝ එකෙන් පටන් ගමුකෝ. මේ පැත්තේ ඉඳලා යමු. ඇඳුම් තියෙනවා, ෆුඩ් තියෙනවා. එතකොට ආදිට අයිස්ක්‍රීම් තියෙනවා, ටොයිස් තියෙනවා. ඉතින් ඔය කට්ටිය ගෙවල් වල වැඩි වෙලා තියෙන ගොඩක් ඉතින් මෙහි ඉන්නේ ටිකක් මේ වයසක උදවිය තමයි. මොකද ඒගොල්ලෝ ගොඩක් කල් ඉතින් පාවිච්චි කරලා වැඩක් නැති දේවල් ගොඩක් අයින් කරන්නේ. ඉතින් මේ ෂූස් જાති ඒක જાති දේවල් තියෙනවා මේ. baby seats මේ dogs වලට. ඉතින් අපි මේ මොකද්ද මේකේ නම? කාර් බූට් සේල් එකනේ කෆ්ලි කියන්නේ. කෆ්ලි කාර් බූට් සේල් එක මේ අර ඉන්නේ සොනික්. කො එයා තමයි සොනික් තාත්තේ. හවුද? අපි බලමුකෝ තව ටිකක් ඇවිදලා. එයා තමයි සොනික්. හා. නිල් පාට කෙනෙක් හිටියේ. ඒකනේ. සොනික් තාත්තා. එයා පවර්. සොනික් නේද? ඉතින් ගොඩක් අය එහෙම එනවා මේකට. ඉතින් ටූල්ස් ಜಾති ගන්න එනවා. තමන්ගේ ගෙවල් වල තියෙන බඩු විතරක්ම නෙමෙයි සමහර අය අලුත් ඒවාත් ගෙනල්ලා විකුණනවා. මොකද ඒක හොබි එකක් කට්ටිය. ඉතින් මේක ගොඩක් එන්ටර්ටේනින් ඉවෙන්ට් එකක්. ඒ වගේ විදිහට ගොඩක් කඩුවට ගොඩක් දේවල් ගන්න පුළුවන්. හරි ඊළඟ ඉතින් අපි දැන් බලමු මොනවද තව තියෙන්නේ කියලා ගිහලා බලමු. ඔයාලා මතකද පොඩි කාලේ ඔයාලට මේ જાති චෑ එකක් තිබ්බා? ඈ මේක ලංකාවේ ගෙදර ගියාම මේකේ වාඩිලා හිටියා. අපේ ඉතින් ෆොටෝස් තියෙනවා පුළුවන් දාන්න. ඉතින් හරි ලස්සන මෙමරිස්. ටොයිස් තිබ්බ තරම් දෙන්න. හොඳ ටොයිස් තිබ්බොත් ගන්න. Не пошари сам где-то. Harry Potter? Yeah, wait there. මේ බලන්න. Harry Potter. You want it? Huh? මේක ඕනද ඔයාලට? අතෝ මම දැකලා නෑ මේ. ඔයාලට හැරි පොටර් ෆිගර් එක ඕනද? ෆිගර් ඒක how much is that? One for you want this? Okay. He likes Harry Potter. Do you? Okay, ආදී එක තියාගන්න. Baby mirrors for the car. Yeah, the headrest, yeah? Put it on the back. For the Yeah, headrest. you put it here, yeah. Yeah. How was the same? £1 as well.
Any toy in those boxes are a pound, right? Okay. You accept cards? I don't know, sorry. No, that's alright. Okay, sure. Adi, what make over there? Superman as well. Keep it. Lucky, yeah. And appear yalu din at tawil lino adat. Doing a vlog as well. Oh, I love that. So Rory. Adi, udah ke dalam ko bag eකට. එතකොට අර තිය ගන්න ඕනේ නැහැ නේ. හරි පොඩ තියා ගන්න ඕනද අදී? ඕනේ නැහැ නේ. මෙතන ගියම ගන්න. Akan tak super Magi kita Superman kira kena. Ko? Kita. ලොකු සුපර්මෑන්ද? Nah. Ya lucu ya digat. Tapi ada betul ini mereka tu dah. අපි ගත්තා වුණා ආදිට මේ ෆිගර්ස් දෙකක් හැරි පොටර් සුපර්මෑන් මෙන්න මේ පරණ කාර් වලට අයි කරන මේවා ඉස්සර පරණ ඔබ HP පරණ තාත්තා ගහනක් තිබ්බා මේ වගේම ගෙනල්ලා හයි කරනවා मैं Harry Potter kata Superman kata. ඕකේ අපි බලමු තාම මොනවද තියෙන්නේ කියලා ආදියා Oh, what? ඒ සෙට් එක මොනවද තියෙන්නේ කියනවා චේන්ජ් මේ පරණ මේ ඒ සෙට් එක තියෙනවා මේ ක්වීන්ස් එලිසබෙත්ගේ කාර් එකක් ඔයාලා දන්නවනේ ඉතින් මම මොඩල් කාස් කලෙක්ට් කරනවා කියලා ඔන්න ක්ලාසික් කාර් එකක් හම්බුණා තව මේ බ්‍රෑන්ඩ් නිව් වගේ තමයි ඉතින් මේක ගත්තේ 2 pounds වලට ඉතින් worth මොකද මේ වගේ එකක් අලුතෙන් ගන්න ගියාම pounds 15කට 20කට වඩා එහා යනවා ඒ වගේම තමයි මේ මම මේ ළඟදී තව Benz වල ඔරිජිනල් ක්ලාසික් කාර් එකක් දැක්ක චැරිටි ෂොප් එකක ඒක pound 15ක් සාමාන්‍යයෙන් pound 5කට වගේ ගන්න පුළුවන් ඒක තමයි ගත්තේ නෑ මේක worth මේකට ආදිගේ තව ආසාවක් ඉෂ්ට කර හදිට පෙපා පික් ෆැමිලි එකකින් ලීලිටිය ඔන්න පෙපා පික් ෆැමිලි එක ගන්නවා ආදිට මීනේ and this is something else na And that, I can add that in at £5 all together altogether. yeah please then okay ආදිට ඔන්න මේ පෙපා පික් වර්ල්ඩ් යන්නත් හිටියේ තාම යන්න හම්බුනේත් නෑ මේ පෙපා පික් ලගේ සෙට් එකම හම්බුණා ටොයි සෙට් එකම ගේයි ඉතින් ආදිට මේ පෙපා පිස්සුවයි මේ දවස්වල පා පැට්‍රල් පිස්සුවයි තියෙන්නේ ඉතින් ඔන්න ඒක හරි ඒ පාර නැවකට යනවා නම් ඔන්න පොඩි නැවකට නම් බොඩු මේ සෙට් එක මම හිතන්නේ නැව් සීන් තමයි මේ නැව පුරාට ඒක තමයි ඒ ඉස්සර කලෙක්ට් කරපු ඉතින් අපිටත් ඔය කාලේ තමයි යන්නේ අර දින ඇල්බම්ස් ඉතින් මේ අපිටත් ඉතින් කවදා හරි මේවා එකතු කරලා ඉක්මනට මැරුන්නේ නැත්නම් එකපාර අපිටත් ඉතින් කාබූට් සේල් එකම එකතු කරන ඒවා ගෙනල්ලා දෙන්න පුළුවන් නැත්නම් චැරිටි එකකට දෙන්න පුළුවන් ඉතින් මෙහි මිනිස්සුත් හරි ආසාවෙන් මේවා කලෙක්ට් කරලා කාලයක් තිස්සේ ඒවා පලස්සනට තියාගෙන ඉඳලා පස්සේ ඉතින් මේ විදිහට කාබූට් සේල් එකකට ගෙනල්ලා විකුණනවා මොකද ඒගොල්ලෝ ඒක ආසාව එකතු කරලා ඉතින් දැන් තව කාට හරි පාවිච්චි කරන්න ඉතින් දෙනවා. ඉතින් concept එක හොඳ concept එකක්. ඉතින් අර හැම දෙයකින්ම තේරෙන ඉතින් මේකේ අවිනිශ්චිත බව සහ මේවේ තියෙන මේ නිස්සාර අස්තීර බව තමයි ඉතින් හැම දෙයකින්ම රියලයිස් වෙන්නේ. මොකද මේ මිනිස්සු කාලයක් මේව හරි ආසාවෙන් එකතු කරලා තියාගන්න ඇති. මේ ගොඩක් ටොයිස් එතකොට ෆිගර්ස් එකතු කරන අය. ඒ වගේ ඉතින් මංගවත් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මට ඒවා තාම ලස්සන ඩිස්ප්ලේ කරගන්න බැරි වුණා. මේ මම ඒවා ඔයගොල්ලන්ට ඉස්සරහට ඒ වගේ ඒවා හදලා ලස්සන ඩිස්ප්ලේ කරලා පෙන්නන්න. මේ ඉතින් මටත් ඉතින් කවදා හරි ඕවා ගෙනහැල්ලා මේ වගේ තරක විකුණන්න වෙන්නත් ඉතින් තියෙනවා. විකුණන්න නැතත් අපි හිතමු විකුණුවේ නැතත් අපිට මේවා පස්සේ දෙන්න හරි වෙයි. ඉතින් කාලයක් එකතු කරලා ඉතින් මොකද තේරෙන්නේ නැවනේ ඉතින් මේවත් වැඩක් නැහැ. මං වගේම මේවත් නැති වෙනවා කියන එක. ඒවා තමයි ඉතින් මතක් වෙන්නේ මේවා දැක්කම. අරකට ඇති ගෙදර තියෙන ඇති. යාළුවනේ මං පෙපා පික් සෙට් එකම ගත්තා. ලංකාවේ අපිට අලුත් අත්දැකීමක් නේ. මෙහි ආයෙත් ඔක හැමදාම සමයකදී දකින්න පුළුවන්. සුලභ දෙයක්. හැබැයි ඉතින් අවුරුද්දට බොහොම කෙටි කාලයයි තියෙන්නේ.
ඉතින් ඕක තමයි කාබුට් සේල් එකේ විස්තර. ඉතින් මතක ඇතුව කියනවා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න අපිව subscribe කරන්න. ඉතින් ඒක අපිට කරන ලොකු උදව්වක්. ඒ වගේම like එකක් දාන්න. ඒකත් අපිට කරන ලොකු උදව්වක්. මොකද ඒක හොඳයි channel එකේ reach එක maintain කරන්න. ඉතින් ඔය දන්න ඕගොල්ලෝ මාත් එක්ක මුලින් ඉඳන් හිටියනම් දන්න ගොඩාක් පරණ channel එකක් අපේ channel එක. ඉතින් ගොඩක් consistency maintain කරගන්න බැරි වෙච්ච හින්දා තමයි අපි මේ තත්ත්වෙන් තාම ඉන්නේ. ඉතින් දැන් දිගටම අපි ඒක කරගෙන යන හින්දා අපිට support එකක් දෙන්න, subscribe කරලා, like කරලා, comment කරලා මේ වගේ ඒවා බලන්න ආසයත් එක්ක share කරලා. රාධිකම් දැන් කන්න හදන්නේ මේ තියෙන burger fries එක. ඒ බෙස් ෆුඩ් යන්න ඕන. ඔයගොල්ලෝ යනවද? යන්න ඕන. හරි ඉතින් ඔන්න අපි මේ කාබුට් සේල් එකෙන් ගන්න ඕනේ වරගෙන ඉතින් shopping පාර දාලා වැඩේ ඉවර කරන්න ළඟයි. ඉතින් අපි අද බ්ලොග් එක මෙතන ඉවර කරනවා. දැන් අපි කන ගමන් බර්ගර්ස් කනවා. මේ කාලා ඉවර වෙලා මෙහෙම ඉතින් අපි ඔයගලන්ට සමු දෙනවා. අපි ආයි අලුත් බ්ලොග් එකක් අරගෙන ඊළඟ සතිය වල හම්බෙන්න එන්න. ඉතින් ඔයගලන්ට ජය වේවා, පරිස්සමෙන් ඉන්න, සතුටින් ඉන්න. එහෙනම් අපි ගියා.